ආයිබෝවන් යාළුවනේ ඕගොල්ලොන්ව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්නේ circle command එකේ tan radius කියන command එක ගැන. line command එකකින් ඉරි දෙකක් මම ඇඳගත්තා. අපි දැන් බලමු මෙන්න මේ tan radius කියන එක කොහොමද අඳින්නේ කියලා. පළවෙනියටම ඔයගොල්ලෝ දෙන්න ඕනේ ස්පර්ශකය තියෙන තැන. පළවෙනි ස්පර්ශකය, දෙවෙනි ස්පර්ශකය, ඊට පස්සේ mid point එක, මධ්‍ය ලක්ෂය තමයි ඊළඟට දෙන්න ඕනේ. ඊළඟට enter key එක ඔබන්න. ඒ විදිහට තමයි අපි මේ tan radius කියන එකෙන් වෘතය ඇඳගන්නේ. ඊළඟට අපි බලමු මෙන්න මේ tan කියන එකෙන් කොහොමද වෘතයක් ඇඳගන්නේ කියලා. පළවෙනි ස්පර්ශකය, ඊට පස්සේ දෙවෙනි ස්පර්ශකය, ඊට පස්සේ තුන්වෙනි ස්පර්ශකය. මම මේ තුන්වෙනි ස්පර්ශකයේ විදිහට ගත්තේ මෙන්න මේ වෘතය. එතකොට තමයි මේ විදිහට ස්පර්ශක තුනකින් මේ වෘතය අඳින්නේ. tan radius එකෙන් වෙන්නේ ස්පර්ශක දෙකයි මධ්‍ය ලක්ෂයයි. tan කියන එකෙන් වෙන්නේ ස්පර්ශක තුනක්. මේ විදිහට තමයි circle command එකේ tan radius සහ tan කියන වෘත්ත දෙක ඇඳගන්නේ. මම හිතනවා ඕගොල්ලන්ට මේ circle command එකේ tan radius කියන එකයි tan කියන එකයි හොඳට තේරෙන්න ඇති කියලා. මගේ YouTube channel එක subscribe කරලා ඔයගොල්ලෝ දිගටම මේ AutoCAD පාඩම් මාලාවත් සමග රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔබ සැමට සුබ දවසක්.